අයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම. කලින් වීඩියෝ එකේ මතක ඇති ඕගොල්ලන්ට අපි එක ප්‍රොඩක්ට් එකක් new කරනකොට id created.updated කියලා අපිට අනවශ්‍ය කොලම් තුනක් පෙන්නනවා. අපි අද බලමු ඒක අයින් කරලා resources එකක් භාවිතයෙන් අපි නියම API එක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට Laravel documentation එක බලා ගන්න පුළුවන්. generating resources යටතේ resources collection වල තියෙන documentation එකේ අපි මුලින්ම create කරගමු resource එක. artisan make resource අපි product කියලා folder එකක් ඇතුලේ හදමු. product resource අපි ඒ වගේම show function එකට index function එකට භාවිතා කරන්න resource collection එකක් හදාගමු. product collection වලට පේනවා ඇති මෙතන resource folder එකක් තියෙනවා. product folder එකේ product collection එක සහ resource එකක් අපිට හදිලා තියෙනවා. අපි මුලින්ම product resource එකේ return part එක create කරලෙමු. අපිට return ඕනේ name ඒ වගේම details ඒ වගේම තියෙනවා price ඒ වගේම stock එක තියෙනවා. අපි returning part එක හදලා ඉවරයි. අපි බලමු දැන් මේ resource එක use කරන්න කොහොමද කියලා control එකේ. අපි මුලින්ම show function එක බලමු. අපි return කරන්න ඕනේ new product resource දැන් බලමු කොහොමද preview එක එන්නේ කියලා. refresh කරනවා. ඔයාලට පේනවා ඇති customize කරපු view එක ඒ විදිහට return වෙනවා. name details price stock බලමු. මෙතන stock 0 වුණාම out of stock කියලා වැටෙන්නේ. product resources වලට ගිහිල්ලා stock equal 0 then out of stock එහෙම නැත්නම් අපි stock එක preview කරනවා. අපි බලමු දැන් මොකද වෙන්නේ කියලා. out of stock බලමු product 2 බලමු product 2 එක හරි resource එක හරියට හදාගත්තා. අපි දැන් බලමු මේ වගේම product collection එක හදාගන්න කොහොමද return part එක. අපි අර වගේම return part එක හදාගමු. product resource ආකාරයටම මම මෙතන collection එක හදාගත්තා. ඊට පස්සේ මෙතන stock එක දෙන්නේ නැහැ. මෙතනට link එකක් දෙමු. මේ විදිහට අපි link එකක් දෙමු. route products show that this id බලමු. collection එක බලමු. sorry අපි collection එක add කරගත්තේ නැහැ control එකට. control එකට යන්න. control එකේ අපේ all data දෙන්නේ index function එකේ. අපි
return කරගමු product collection එකෙන් collection අපේ model එක product all අපි බලමු වැඩද කියලා resource not found බලමු මොකක්ද අවුල කියලා product collection එතන extend ලා තියෙන resource කියන ෆයිල් එකෙන් හරි මම හිතන්නේ දැන් හරියන්න ඕනේ product.show1 sorry come on බලන්න දැන් පේනවා අපේ link එක මෙතන add වෙලා තියෙනවා අපිට මේ link වලට ගියාම අපේ ඒ data එක බලා ගන්න පුළුවන් දැන් ඔයාලට තේරෙනවා ඇති API එකේ resource use කරන්නේ කොහොමද කියලා collection එකයි resource එකයි අපි තව දෙයක් බලමු මෙතන අපේ product 50ම එක page එකේ පෙන්නනවා අපි බලමු මේක page init කරන්න මෙතන අපි control එකේ අපි දෙනවා මෙතන model එකේ all අපි දීලා තියෙන්නේ අපි මෙතන දෙමු product page init page init එක දෙමු page එකට data පහ ගානේ අපි බලමු page init එක හරි මෙතන වලට පේනවා first page එක තියෙනවා page 10ක් තියෙනවා total එක 50යි බලමු ඊළඟ page එකට ගිහිල්ලා first page එක next page එක කරින් අපිට page init එක වැඩ කරගන්න පුළුවන් දැන් ඔයාලට තේරෙනවද collection resource collection use කරන විදිය Laravel API එකට ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු